සාදරයෙන් පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම Levan Tech and Magic YouTube channel එකට. අද මගේ YouTube channel එකෙන් ගෙනලා තියෙන්නේ මෙන්න මේ Vivo y53s කියන ෆෝන් එක ගැන තොරතුරු සහ මේ ෆෝන් එක ගොඩක් වැදගත් වෙන්නේ මොන වගේ අයටද කියන එක ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. මේ ෆෝන් එකේ අපිට 8GB RAM එකක් බලා ගන්න පුළුවන්. මීට අමතරව පුළුවන් අපේ ෆෝන් එකේ storage එක use කරලා තවත් 3GB RAM එක වැඩි කරගන්න. ඉතින් දැන් Play Store එකේ තියෙන හැම app එකක් වගේම run කරගන්න පුළුවන්. අපිට මේ ෆෝන් එකේ MediaTek Helio G18 කියන gaming chipset එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ chipset එක දැනට තියෙන ගොඩක් හොඳ chipset එකක් වගේම මේ වගේ ෆෝන් එකකට මේ chipset එක ගොඩක් වටින chipset එකක්. අපිට මේ ෆෝන් එකේ 1 to 8GB ROM එකක් බලා ගන්න පුළුවන්. ඊළඟ මේ ෆෝන් එකේ වැදගත්ම දේ තමයි ෆෝන් එකේ බැටරිය. අපිට මිලිඇම්පියර් 5000ක බැටරියක් බලා ගන්න පුළුවන්. ඉතින් හැම වෙලේම ෆෝන් එක යූස් කරන කෙනෙක් ගොඩක් වටින බැටරියක් තමයි මිලිඇම්පියර් 5000ක බැටරිය. ඒ වගේම මේ ෆෝන් එකට fast charging support කරනවා. අපිට මේ ෆෝන් එකේ ලස්සන රේන්බෝ ඉෆෙක්ට් එකක් වගේ ලස්සන ෂයින් එකක් බලා ගන්න පුළුවන්. ඊළඟට මේ ෆෝන් එකේ වැදගත්ම දේ තමයි ෆෝන් එකේ කැමරා සෙටප් එක. ඉතින් අපිට මේ ෆෝන් එකේ රියර් කැමරා තුනක් බලා ගන්න පුළුවන්. මේ කැමරා තුනෙන් ප්‍රධානම කැමරාව මෙගාපික්සල් 64 කැමරාවක් සහ අනිත් කැමරා දෙක මෙගාපික්සල් 2ක කැමරා දෙක. ඊට අමතරව ෆෝන් එකේ සෙල්ෆි කැමරාව මෙගාපික්සල් 16ක සෙල්ෆි කැමරාව. Vivo y53s කියන ෆෝන් එක ගොඩක් වැදගත් වෙන්නේ මොන වගේ කෙනෙක්ටද? මම මේ ෆෝන් එක දැන් සතියක් විතර පාවිච්චි කරා. මට එතකොට දැනෙන දෙයක් තමයි මේ Vivo y53s කියන ෆෝන් එක හැම පැත්තකින්ම හොඳ ෆෝන් එකක්. ඉතින් මේ ෆෝන් එක ගොඩක්ම ගැලපෙන්නේ casual user කෙනෙක්ට. ඒ කියන්නේ ඔයා දවසට පැය 3ක් ඔය ගේම් ප්ලේ කරන සහ ගොඩක් social media එකත් එක්ක ඉන්න කෙනෙක් වගේම ගොඩක් ෆොටෝ සහ වීඩියෝ කැප්චර් කරන්න ආස කෙනෙක් නම් ඔයාට වැදගත් වෙන ෆෝන් එක තමයි මේ Vivo y53s කියන ෆෝන් එක. ඉතින් අද මම ගෙනාව වීඩියෝ හොඳ අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. ඉදිරියටත් මේ වීඩියෝ බලන්න කැමති නම් අනිවාර්යෙන් මගේ YouTube channel subscribe කරන්න. මතක ඇතුව කරලා අදහසක් පළයන් කමෙන්ට් කරගෙන යන්න. තවත් මේ වගේ වීඩියෝ එකක් ගැන ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා.